ආයුබෝවන් ඔබ රූපවාහිනී දිවාපරවති ප්‍රකාශයත් සමග මම විස්නා යමුනා කුමාරි මුලින්ම ප්‍රවෘත්ති ශිෂ්‍ය පාඩ ප්‍රගීත් එක්නලිගොඩ අතුරුදන් කිරීම සම්බන්ධයෙන් වැරදි තොරතුරු ප්‍රකාශ කරන්නයි බලපෑම් කළා යුද හමුදා කෝප්‍රල්වරයෙකුගේ බිරිඳ අපි ජනපති කොමිසමට කියයි පොල් මිල ගැසට් කෙරේ කොළඹ නගරයේට පාපෙදිමන් තීරුවක් न्यू डायमंड नौकावेन सिदु समुद्र हानिय गणनेट परीक्षण युक्रेने ग्वान्नन तुरकिन विसि देदेन कुमारुट दकुन कोरियावे पुद्गलेकु गाहतन सिद्धियट उत्तर कोरियानु नायकया समाव आयदी मुलिन्म देशीय पोवात प्रगी तेक्नेलिगोड पहरगेन गो सतुरदान किरीमे सिद्धियट गोटाभे राजपक्ष महतागे नम प्रकाश कल होत रुपयल कोटी हायक मुदलक सहा ऑस्ट्रेलियाव हो नवसीलांते हो पदिच्चिवीमट अवस्थाव उदाकर देन बव एवकट अपराध परीक्षण दिपार्तमेंद वे निलधारीन पवसु बव हमुदा बुद्याशे निलधारी कुगे बिरिदाग जनाधिपति कोमिसम हमुए इये किया सटिया ये साक्षिलबा दुन्ने युधामुदा बुद्याशे कोप्रल इसके उलुकितर महतागे बिरदवन सुदर्शनी महेशिका महात्म्याय त्रस्त विरोधी जातिक व्यापारी क्रियाकारी सामाजिक वक्वन सुदर्शनी महेशिका महात्म्य सदान कले अपराध परीक्षण डिपार्टमेंट वे उप पोलिस परीक्षक प्रेम तिलक प्रमुख निलधारीन असत्य प्रकाश सटान कर गनी मिट तमंट बल पैम कल बवाई अपराध परीक्षण डिपार्टमेंट वे नुहकिया वसा गनीम सदा तमा युदा गनी मिट इम निलधारीन उत्साह कल बवद देशपान पलिगनीम पिलिबद सुवा बलन जनाधिपति कोमिसम हमुए एकिया सिटिया सुदर्शनी महात्म्य पेवसुए 2017 वसरे जनवरी 20 वेनि दिन उप पोलिस परीक्षक प्रेम तिलक प्रमुख निलधारीन हाय दिनकु अलियुम दिकट पमन तम निवसट पमिन तम स्वामिया भावित कल बव कियन दुरकथनयक पिलिबद तळचनात्मकव विमसू बवाय ओयागे महत्तयट कियन्ने कियन देट एकक वेन्न कियला गोटाबिय राजपक्ष महतागे नम मेकट संबद्ध करला कियन्न ओयागे महत्तयट तियन्ने चूडि चरित्रयक रगपाण्णियै उप पोलिस परीक्षक प्रेम तिलक तमन्ट पेवसू बव सुदर्शनी महात्म्य प्रकाश कला रात्री एदुमिन सरसी सिटि निसा अपहस्तावट पत्तु तमा इम एदुम मारु कर गनीमट आयद सिटियद प्रेम तिलक नमेत्त ඊට ඉඩ ලබා නුදුන් බව එය වැඩිදුරටත් පැවසුවා ප්‍රගීත් එක්නලිගොඩ පැහැරගෙන ගොස් අතුරුදන් කිරීමේ සිද්ධියට ගෝඨාභය මහත්තයාගේ නම ප්‍රකාශ කළහොත් රුපියල් කෝටි 6ක මුදලක් සහ විදේශයක පදිච්ච වීමට අවස්ථාව උදා කර දෙන බව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරීන් තමාට ප්‍රකාශ කළ බවයි එය කොමිසම හමුවේ කියා සිටියේ එසේ ප්‍රකාශ කිරීමට තමාට නොහැකි බව දැනුම් දුන් පසු උප පොලිස් පරීක්ෂක ප්‍රේමතිලක නැමැත්තා කොළයකට අත්සන් ලබාගෙන නිවසින් පිටව ගිය බව සුදර්ශනී මහත්මිය සඳහන් කළා तम सेमिया युद्ध हमुदा बुद्धि अश निलधारे कुबेविन किसतु दिनक हमुदा निलदुमिन सरसी निवसट पेमिनियन है एवं पसुबिमक दिनक सीआईडीए प्रेम तिलक नमेता तम स्वामिया निल अदुमिन मार्गे दिके अपराध करुवेकु रगिनिन आकारेट एदगिन आबव सुदर्शनी महात्म्य संवेदीव कुमिसम हमुए प्रकाश कला एदी प्रेम तिलक नमेता तर्जनात्मकव सेमिया यूनिफॉर्म एकिन इन फोटो एकक गहला तिया गने आय कवद दकिन वेद किला दन्ने नहे मुन लाइशन गत चांडी आय अवरुदु विस्सकट विसि महिंद के आंडवे इन्हें नेति बाबू पिलिगनीन पवसमीन सेमियाट पहार दी मट तत्कल बाबू सुदर्शनी महात्म्य किया सिटिया ऐ पवसुए तम स्वामियाट वो साधारणे पिली बाबू दिदहस दाहत वसरे दी मानव हिमिकम कमिशन सभावट में पुलिस पति सहान मेदरेट पेमनिली कल द ओर ने पिली बाबू नुसल का हरी बवाई अपराध परीक्षण डिपार्टमेंट वे हिटपु अध्यक्ष शानिया बी सेकर उप पुलिस परीक्षक प्रेम तिलक सह सेरेन मिंडी सेना आय कोमिसम हमोट रगिनावे बंधनागार निलधारेंगे दड़ी आरक्षाव मध्य साक्षि विमसीम अवसाने उप पोलिस परीक्षक प्रेम तिलक नमेता असुनि नगिट्टवा कोमिसम सुदर्शनी महात्म्य गिन विमसुवे तमाव पीडावट पत्कल निलधारिया ओबट हदुनागत हेकि देयन्नई प्रेम तिलक नमेता हदुनागनिमिन एदी एय सदहन कले प्रेम तिलक नमेता प्रमुख सीआईडी निलधारीन तमाट किसिदा अमतक नोवन बवाई प्रगीत एक्नलिगोड पेहरगनियामे सिद्धिय संबंधेन तमाट विरुद्ध वैति साक्षि पिलिबद प्रकाश लबादीम उप पोलिस परीक्षक प्रेम तिलक महता मेहदी प्रतिक्षेप कला मे अतर दिदहसटवसरेदी कीत न्यूयर पेहरगिन गोस पारदीमे सिद्धियट हिटपु आरक्षक लेखम वत्मन जनाधिपति गोटाभे राजपक्ष मतुतुमागे अवश्यतावक मत सिदुवक बव पवसन्नियै अपराध परीक्षण दिपार्तुमेंदुवे निलधारीन तमाट बलपैम कल बव युधामुदा बुद्याशी विश्रामिक मांडलिक सरेन चंद्राभय जयसूर्य महता कोमिसम हमुए ईए प्रकाश कला මේ සිද්ධිය සම්බන්ධයෙන් ප්‍රකාශයක් ලබා ගැනීමට 2016 නොවැම්බර් 21 වෙනි දින පැමිණෙන ලෙස අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවෙන් දැනුම් දීමක් කර තිබුණද තමා ඒ වන විට යුද හමුදාවෙන් විශ්‍රාම ගොස් විදේශගතව සිටි බවද ඔහු සඳහන් කළා
තමා විදේශගතව සිටියේදී දුරකථන අංකයක් සහ බුද්ධාශ්‍රී සිටි කාලයේ කළ ක්‍රියාන්විත පිළිබඳ කරුණු විමසමින් සීඩී විමර්ශන නිලධාරීන් තම බිරිඳ අවස්ථා ගණනාවකදී මානසික වශයෙන් පීඩාවට ලක් කර ඇතැයිද සාක්ෂිකරු සඳහන් කළා. රටේ උපේ මොන රාජපක්ෂද කියන්නේයි විමර්ශන නිලධාරීන් අවස්ථා ගණනාවකදීම තම බිරිඳගෙන් විමසා ඇතැයි සාක්ෂිකරු වැඩිදුරටත් සඳහන් කළා. ජයසූරිය මහතා සඳහන් කළේ 2017 මාර්තු 30 වෙනි දින මේ සම්බන්ධයෙන් ප්‍රකාශයක් ලබා දීමට ගල්කිස්ස මහේශ්වරත් අධිකරණයේ පිණි සිටින්නේයි දන්වමින් සිය බිරිඳට සිතාස නිකුත් කර තිබූ බවයි. වරදක් කළ බවට චෝදනා නොලැබූ පුද්ගලයෙකු චූදිතයෙකු ලෙස නම් කරමින් මහේශ්වරත් අධිකරණයේ පිණි සිටින ලෙස සිතාස නිකුත් කළ එවකට ගල්කිස්ස මහේශ්වරත් අධිකරණයේ සිටි මහේශ්වරත්වරිය කවුරුන්දයි කොමිසම විමසුවා. ලෝචනා අබේවික්‍රම මහේශ්වරත්තුමිය එවකට එහි සිටි බවයි ඊට පිළිතුරු දෙමින් ජයසූරිය මහතා සඳහන් කළේ. අධිකරණයේ පිණි සිටින ලෙස දැන්නු දින තමා දිවයින්ට පැමිණ මහේශ්වරත් අධිකරණයට දැම් දීමෙන් අනතුරුව සීඩී තමාගෙන් ප්‍රකාශයක් සටහන් කරගත් බව ජයසූරිය මහතා කියා සිටියා. එහිදී අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ පොලිස් පරීක්ෂක නිශාන්ත මහතා මේකට ගෝඨාභයගේ නම කියන්න මොලේ කල්පනා කරලා උත්තර දෙන්න ඊට පස්සේ සතුටින් ජීවත් වෙන්න පුළුවන් ලෙස පවසමින් තමාට අවස්ථා ගණනාවකදීම තරවටු කරමින් බලපෑම් කළ බව යුද හමුදා බුද්ධාශ්‍රී විශ්‍රාමික මාණ්ඩලික සැරෙන් චන්ද්‍රාභය ජයසූරිය මහතා කොමිසම හමුවේ කියා සිටියා. පොල්ගෙඩියක උපරිම මිල එහි වටා ප්‍රමාණය අනුව තීරණය කිරීමට පාරිභෝගික කටයුතු අධිකාරිය පියවරගෙන තිබෙනවා. ඒ සඳහා වන ගැසට් නිවේදනය ඊයේ නිකුත් කෙරුණා. වට ප්‍රමාණය අඟල් 13ට වැඩි පොල්ගෙඩියක උපරිම සිල්ලර මිල රුපියල් 70ක් ලෙස නියම කර තිබෙනවා. වට ප්‍රමාණය අඟල් 12ත් 13ත් අතර පොල්ගෙඩියක උපරිම සිල්ලර මිල රුපියල් 65ක්. වට ප්‍රමාණය අඟල් 12ට අඩු පොල්ගෙඩියක් අලෙවි කළ හැකි රුපියල් 60කටයි. නියම කර ඇති මිලට වඩා පොල් අලෙවි කිරීම මුළු මිනිත්ම තහනම් බව පාරිභෝගික කටයුතු අධිකාරිය අවධාරණය කරනවා. සරුණ රාත්‍රික පරිත්‍රාණ ධර්ම දේශනාවක් කථානායක නිල නිවසේදී ඊයේ පැවැත්ුණා. කථානායක කාර්යමණ්ඩලය සහ පාර්ලිමේන්තුවේ බෞද්ධ සංගමය එක්වයි එය සංවිධානය කළේ. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා සහ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාද, කථානායක මහින්දාපා අබේවර්ධන, චමල් රාජපක්ෂ, දිනේෂ් ගුණවර්ධන යන අමාත්‍යවරුන් ඇතුළු මැති ඇමතිවරුන් පිරිසක්ද මේ අවස්ථාවට එක්ව සිටියා. පාස්කෝ ඉරු දින ත්‍රස්ත ප්‍රහාරය සම්බන්ධයෙන් එල්ලවන චෝදනාවලදී තමන් හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා ආරක්ෂා කරන බවට ඇතමුන් චෝදනා කළද, තමන් කිසිවෙකු ආරක්ෂා නොකරන බව රාජ්‍ය බුද්ධි සේවයේ හිටපු අධ්‍යක්ෂ නිලන්ත ජයවර්ධන මහතා පවසනවා. ඒ පාස්කෝ ඉරු දින ප්‍රහාරය සම්බන්ධයෙන් සොයා බලන ජනාධිපති කොමිසම හමුවේ ඊයේ සාක්ෂි දෙමින් නිලන්ත ජයවර්ධන සහ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන යන මහත් අතර සිදු ප්‍රකටන සංවාද පිළිබඳව කොමිසම ජයවර්ධන මහතාගෙන් ප්‍රශ්න කර සිටියා. නිලන්ත ජයවර්ධන සහ හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන යන මහතරුන් අතර පැවති දුරකථන සංවාද පිළිබඳ විශේෂ දත්ත වාර්තාවක් පදනම් කරගනිමිනුයි කොමිසමේ සභාපති විනිසුරුවරයා මෙලෙස ප්‍රශ්න කර සිටියේ. ඒ අනුව අප්‍රේල් මාස 5, 8, 9, 12, 13, 14, 15 සහ 20 යන දිනවල පැජට් පාරේ පිහිටි ජනාධිපති නිල නිවසට ජයවර්ධන මහතා දුරකථන ඇමතුම්ගෙන ඇති කාල සීමාව සභාපති විනිසුරුවරයා මෙහිදී ප්‍රකාශ කර සිටියා. අප්‍රේල් මාස 21 වෙනි දින ප්‍රහාර එල්ලවීමට පෙර මීට අමතරව තවත් දුරකථන ඇමතුමක් හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාට ලබා දුන්නේදයි සභාපති විනිසුරුවරයා නිලන්ත ජයවර්ධන මහතාගෙන් ප්‍රශ්න කර සිටියා. තමා ඇමතුම් ලබා ගන්නා ලද්දේ පැජට් පාරේ පිහිටි එවක ජනාධිපතිවරයාගේ නිල නිවසට වන අතර එහි දුරකථන ඇමතුම් පරීක්ෂා කිරීමේ ඒකකය ඇතැම් අවස්ථාවලදී පමණක් ජනාධිපතිවරයා සම්බන්ධ කර දුන් බව ජයවර්ධන මහතා පිළිතුරු දෙමින් කියා සිටියා. සභාපති විනිසුරුවරයා යලි දුරකථන තොරතුරු ඇතුළත් දත්ත වාර්තාව පදනම් කරගන්මින් ප්‍රශ්න කර සිටියේ අප්‍රේල් 4, 8, 13 සහ 15 යන දිනවල ජනපති නිල නිවසින් ජයවර්ධන මහතාට දුරකථන ඇමතුම් ලැබුණේ ද යන්නයි. අදාළ දුරකථන ඇමතුම් තමාට ලැබෙන්නට ඇති බව ජයවර්ධන මහතා එහිදී කියා සිටියා.
කොමිසමේ සභාපතිවරයා යලි ප්‍රශ්න කර සිටියේ ජනපති නිල නිවසින් ජනාධිපතිවරයා හැරුණු විට වෙනත් අයෙකු ජයවර්ධන මහතාට ඇමතුම් ලබා දුන්නේද යන්නයි ඊට පිළිතුරු දෙමින් ජයවර්ධන මහතා කියා සිටියේ ඇතැම් අය තමන්ට ඇමතුම්ගෙන සම්බන්ධ කර ගැනීමට නොහැකි වූ විට ජනාධිපතිවරයාගේ නිල නිවස හරහා තමන් සම්බන්ධ කර ගැනීමට උත්සාහ දරන බවයි සභාපති විනිසුරුවරයා දැඩිව ප්‍රශ්න කර සිටියේ අප්‍රේල් 4 වෙනි දින විදේශ බුද්ධි අංශයකින් ප්‍රහාරයක් පිළිබඳව පූර්ව දැනුවත් කිරීමක් සිදු කිරීමෙන් පසු සැලකිය යුතු අවස්ථා ප්‍රමාණයකදී ඔබ ජනාධිපතිවරයා සමග සම්බන්ධ වී ඇති බව අනාවරණය වන පසුබිමක ප්‍රහාරය පිළිබඳ පූර්ව දැනුවත් කිරීමේ තොරතුරු ජනාධිපතිවරයාට යොමු කළේ දෙයන්නයි ඊට නැත යන පිළිතුරු ලබා දුන් ජයවර්ධන මහතා වැඩිදුරටත් කියා සිටියේ අප්‍රේල් 4 වෙනි දින WhatsApp පණිවුඩයක් ලැබුණු පළමු පූර්ව දැනුවත් කිරීම මූලික තොරතුරක් පමණක් වූ බැවින් ඒ පිළිබඳව ජනාධිපතිවරයා දැනුවත් නොකළ අතර තොරතුරු වැඩිවර්ධනය කිරීමෙන් පසු අප්‍රේල් මාස 7 වෙනි දින ඒ පිළිබඳව ජාතික බුද්ධි ප්‍රධානියා වෙත ලබා දුන් බවයි යම් හේකින් අප්‍රේල් 15 සහ 16 යන දිනවල ජාතික ආරක්ෂක කවුන්සිලයේ රැස්වූයේ නම් ඒ පිළිබඳ ජනාධිපතිවරයා දැනුවත් කිරීමේ හැකියාවක් තිබූ බවද ජයවර්ධන මහතා මෙහිදී වැඩිදුරටත් කියා සිටියා MT New Diamond බොරතෙල් නෞකාවේ ගින්නෙන් සමුද්‍රීය පරිසරයට සිදු වී ඇති හානිය ගණනය කිරීමට තවමත් පරීක්ෂණ ක්‍රියාත්මක බව සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරිය පවසනවා. සිදු වී ඇති හානි සම්බන්ධව අලාභය තක්සේරු කිරීමෙන් පසු නීතිපති වෙත ඉදිරිපත් කිරීමට නියමිතයි. පරිසර ආරක්ෂණ අධිකාරිය හා විවිධ පරිසරික විශ්ලේෂකයන් මෙන්ම විශ්වවිද්‍යාලයේ එක්ව පරීක්ෂණය ක්‍රියාත්මකයි. ලෝක සමුද්‍රීය දිනය වෙනුවෙන් ඊයේ පැවති විශේෂ සාකච්ඡාවකදී සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරියේ ප්‍රධාන කළමනාකාර ආචාර්ය ටර්නි ප්‍රදීප් මහතා මේ බව කියා සිටියා. පින්නවල අලිය නාථාගාරය ඇතුළු සියලු සත්වෝද්‍යාන විධිමත් ලෙස සංවර්ධනය කරන බව සංචාරක අමාත්‍ය ප්‍රසන්න රන්තුංග මහතා පවසනවා. විපක්ෂය මතු කළ ප්‍රශ්නයකට පිළිතුරු දෙමින් අමාත්‍යවරයා ඊයේ පාර්ලිමේන්තුවේදී මේ බව කියා සිටියා. පින්නවල අලි අනාථාගාරය වහන්නවත් ඒක අපස්සට ගන්නවත් කටයුතු කරන එක සංවර්ධනය කරන විධිමත් විදියට කටයුතු කරනවා සතුන්ගේ අයිතිවාසිකම් රැකෙන විදියට ඒ වගේ මේ සංවර්ධන වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන්න අපි කටයුතු කරනවා හොඳම උදාහරණය දෙහිවල සත්තුවත් ඒකේ සත්තු හිර කරලා තියෙන දැන් ඒ ක්‍රමවේදය යල්පැන ගිය ක්‍රමයක් දැන් ඒ නිසා හම්බන්තොට තියෙන ඍධිගම සෆාරි ක්‍රමවේදය ඉතාමත්ම සාර්ථක වෙලා තියෙනවා ඒ නිසා අලුත් විදියට හිතලා කටයුතු කරන්න වෙනවා මේක අපිට තීන්දුව ගන්න බෑ මේ සත්තුන් පිළිබඳව හොඳ අවබෝධයක් තියෙන කණ්ඩායමක් කමිටුවක් හැටියට පත් කරලා ඒ අයගෙන උපදෙස් ගන්න තමයි මේ කටයුත්ත කරන්න වෙන්නේ යලිත් දිවාපුවත් සංවිධානාත්මක අපරාධකරුවෙකු වූ දේවමුණි හැරල් රෝහලද සිල්වා නොහොත් ගුණාකෝවිලේ රොහා පොලිස් වෙඩි ප්‍රහාරයකින් මිය යාම සම්බන්ධයෙන් ප්‍රීතිය පළ කිරීමට සැලසුම් කළ සිවුදෙනෙකු ගල්කිස්ස පොලිසිය විසින් ඊයේ අතනඟෝඩ ගනු ලැබුවා ගුණාකෝවිලේ රොහාගේ ප්‍රතිවාදී පාර්ශවයේ ජාවාරම් කරුවෙකු වන අමල් සිංහාරා නොහොත් කුඩු අංජුගේ සහෝදරයද ඒ අතරමනවා वसरे गुणाकोविले रोहा विसिन वेडितबा घातने करलद सिंहारगे असंकहिवत लांसिया नमेत्तागे देहे मिहिदन करेती गाल्किस्स पोदु सुसान भूमिये पिहिटी सोहनट ड्रोनयानेकिन मल्लिसीमट ये सलसुम करतिबुना सिंहारगे असंकहिवत लांसिया देनट इतालियट पलागोस सिटिन अमल सिंहारान होत कुडु अंजुगे वेडिमहल सहोदरयाय गुवनिन मल्लिस एय रूपगत कोट कुडु अंजु वेत एम दर्शन यवीम सदहा सलसुम करतिबू बवाय पोलिसिय पवसन्ने सहोदरी සංවිධානාත්මක අපරාධ කල්ලි නායකයෙකු වන ඉන්දියාවේ සැඟව සිටින කෙසල්වත්ත දිනුක නැමැත්තාගේ මද්‍රව්‍ය ජාලය මෙහෙවන කඩප්පා නැමැත්තා බොරැල්ල පොලිසිය විසින් අත්අඩංගුවට ගනු ලැබුවා. බස්නාහිර පළාත් බුද්ධි අංශය හා යුද හමුදා බුද්ධි අංශයේ සිදු කළ විමර්ශන වලින් මොහු පිළිබඳ තොරතුරු හෙළි කර ගැනුණා.
සැකකරු බේස්ලයින් පාරේදී අත්අඩංගුවට ගන්න අවස්ථාවේ ඔහු සතුව කොකේන් ග්‍රෑම් 36ක් තිබූ බව පොලිසිය පවසනවා. රොයින් ග්‍රෑම් 5කට වැඩි ප්‍රමාණයක් සමග පුද්ගලයන් තෙදෙනෙකු රුවන්වැල්ල පොලිසිය විසින් අත්අඩංගුවට ගනු ලැබුවා. අවුරුදු 24 35 අතර වයස් කාණ්ඩවල පසු වන සැකකරුවන් අවිසාවෙල්ල රුවන්වැල්ල හා ඉහළගම ප්‍රදේශවල පදිංචි කරුවන්. ගංජා මිශ්‍ර මද්‍රව්‍ය ගුලිතෝගයක් සමග පුද්ගලයෙකු කලතුර කොට්ටාෂ විෂ මද්‍රව්‍ය වැටලි මේකකේ විසින් ඊයේ අත්අඩංගුවට ගනු ලැබුවා. ඒ නෑබඩ නගරයේදී පාසල් ළමුන් ඉලක්ක කරගනිමින් සිය වෙළඳසැලේ මෙම මත්ගුලි අලෙවි කර ඇති බවයි පොලිසිය පවසන්නේ. කොළඹ ජාත්‍යන්තර පොත් ප්‍රදර්ශනයේ 9 වෙනි දිනේ අදයි විශාල පාඨක පිරිසක් ප්‍රදර්ශනයේ නැරඹීමට පැමිණෙමින් සිටින බවට අපට තොරතුරු වාර්තා වෙනවා. තැනකදී අපිට විවිධාකාරයේ මාතෘකාවන් යටතේ ලියවිච්ච පොත් බලලා අවශ්‍ය පොත් තෝරාගන්න ලැබිච්ච එක. කොවිඩ් වලින් පස්සේ වුණත් පොත් ප්‍රදර්ශනයේ ආකාරයම සංවිධානය කිරීම ගැන සංවිධායකින්ට ස්තුතිවන්ත වෙනවා. ගොඩක් පොත් තියෙනවා, මට ඕන කරලා පොත් ගොඩක් ගන්න පුළුවන් නේ. පොත් කියවන අයට ගොඩක්ම වැදගත්, මොකද ඔන්ලයින් බුක් ගන්නවට වැඩිය පොත බලලා ගන්න එක අපිට වැදගත්නේ. ලංකාවේ තියෙන බොහෝ පොත් ප්‍රකාශක මෙතෙන්දී හමු වෙනවා. අපි බොහෝ පොත් එකම තැනකින් ලබා ගන්න ලැබීම අපි ලැබු වාසනාවක් විදිහට මම සලකනවා. අපි හැමදාම විල පොත් ගන්නවා මේකෙන්. ඒතර විශේෂයෙන්ම තරුණ පිරිස දෙනවත් කරන්න පුළුවන්. රට දෙයට යහපත් දූපුතුන් මේ ඇති කර ගන්න පුළුවන් මේ අංග ප්‍රදර්ශන දක්මෙක් තුලින්. අනිත් හොඳ ඩිස්කවුන්ට් තියෙනවා මේ හැම තැනකදී. පොතපතින් දැනුම සොයන ඔබ වෙනුවෙන්මයි සෑම වසරකම සාහිත්‍ය මාසයේදී කොළඹ ජාත්‍යන්තර පොත් ප්‍රදර්ශනය පැවැත්වෙන්නේ. මෙවර ප්‍රදර්ශනය පැවැත්වෙන්නේ විශේෂ සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රම අනුගමනය කරමින්. ප්‍රදර්ශන භූමියට පැමිණෙන ඔබට විශේෂ වට්ටම් සහිතව පොත් මිලදී ගැනීමේ හැකියාව පවතිනවා. ඉතින් ඔබත් පැමිණ පොතපතෙහි අන්තර්ගත කරුණු ඔබේ ජීවිතයට එකතු කරගන්න. කොළඹ වරාය නගර පිවිසුමේ සිට බතරමුල්ල දියතු වෙන දක්වා රැසක් සම්බන්ධ වන පරිදි පාපැදී මන්තීරුවක් ඉදිකිරීමට මූලික සැලසුම සකස් කරමින් පවතිනවා. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතුමාගේ සංකල්පයකට අනුවයි මෙය ක්‍රියාවට නැන්වෙන්නේ. අග්‍රමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ උපදෙස් පරිදි රාජ්‍ය මාත්‍ය නාලක ගොඩහිවා මහතාගේ අධීක්ෂණය යටතේ ව්‍යාපෘතිය ක්‍රියාත්මක කෙරෙන බවයි නාගරික සංවර්ධන අධිකාරිය පවසන්නේ. පාසල් ළමුන් රැකියාවන්හි නිරත වූවන් දිස් විදෙස් සංචාරකයන් සහ පාපෙති ක්‍රීඩාවේ නිරත වන පිරිස් ඉලක්ක කරගනිමින් ව්‍යාපෘතිය ක්‍රියාත්මක කෙරෙනවා. මාර්ග තදබදිය අවම කිරීමේ හා පරිසර හිතකාමී ප්‍රවාහන සේවා ප්‍රවර්ධනය අරමුණින් ඉදිකිරීමට යෝජිත මාර්ගයේ දුර කිලෝමීටර 23ක්. පළල අවම මීටර 1.5ක් වන අතර උපරිමය මීටර 2.5ක්. කෙටි දුරක් ගාලුපාරට සමාන්තරව ඉදිකිරෙන මේ මාර්ගයේ බාලදක්ෂ මාවතේ බේරේ වැව දෙසට හැරී ගංගාරාමිය හා කොළඹ සිටි සෙන්ටර් ගොඩනැගිල්ල අතරින් විහාර මහදේවිය උද්‍යානය දෙසට ඉදිකිරෙනවා. අනතුරුව මන්දිරව යොමු යන්නේ උද්‍යානය මැදින්. එතෙන් සිට නෙළුම්පොකුණ නිදා චතුරස්‍රය බොරෙල්ල කනත්ත කෝට්ටේ වගුරු බිම් හරහා දියතු උයනතෙක් මාර්ගය ඉදිකිරෙනවා. ව්‍යාපෘතියේ දෙවැනි අදියර ලෙස මීතොට මුල්ල ශාන්තපස්තියෙන් ඇල මාර්ගය අලුත්කඩේ උසාවි සංකීර්ණය හරහා මාර්ගය පාවෙන වෙළඳ සංකීර්ණය අසලින් නිම කිරීමට නිමිතයි. මේ වසර අවසානයේ ආරම්භ කිරීමට සැලසුම් කර ඇති ව්‍යාපෘතිය ලබන වසරේ අවසන් කිරීමට නිමිතයි. ප්‍රවීණ ටෙලි නිර්මාණවේදී ටීජී සුසිරෙන්ද සිල්වාගේ ප්‍රථම සිනමා නිර්මාණය මිස් ජිනිස් චිත්‍රපටයේ මංගල දැක්ම කොළුපිටිය ලිබර්ටි සිනමා ශාලාවේදී ඊයේ පැවැතුණා. පිය සෙනෙහසක අභිමානීය තේමාව කරගත් මිස් ජිනිස් චිත්‍රපටය කලාත්මක සිනමාවට නව ප්‍රවේශයක් එක් කර තිබෙනවා. ආචාර්ය ජයලත් මනෝරත්නයන් කාන්තාවක ලෙස අති ප්‍රබල රංගනයක. සොරි නම් මොකද? ජෙනිස්. මං මිස් ජෙනිස්. ගෑනු අඳුන් ඇඳගෙන කොණ්ඩ දාගෙන කොහමද මං ඒ වගේ කාමරයකට නිදාගන්නේ? නිෂ්පාදනය වෝල්ටර් අබේසුන්දර. ටී
जी सुसिरंद सिल्वागे सिनेमा संप्राप्तिय प्रवीण रंगधर आचार्य जयलत मनोरत्नयन कांतावक लेस प्रधान चरित्र निरूपणे करन मिस जेनिस ओहु रंग अवसं चित्रपटयाय गिरिराज कौशल्य जयलाल रोहन दुलिका मारपन रोशन रणमन एतुलु रंगन शिल्पीन रसाक ईट रंगनेन दायकवनवा चित्रपटे पिटपत रचना करन लबुएद टी जी सुसिरंद सिल्वा महता विसेन जातिक रूपवाहिनी प्रवीण टेलीनाट्य अध्यक्षवरेकुवन सुसिरंद सिल्वा निर्माणे कल एकट गटुम इसुरु योगे वेन टेलीनाट्य पुलुल प्रेक्षक आकर्षणयक दिना गत्ता मिस जेनिस कियन्ने मगे टेलीनाट्य गान्नाकिन पस्से करपु पलवेनी सिनेमा पटय मगे अरमुनमुने होंद वाणिज्य चित्रपटयक निष्पादनय करन्न मोकद इतिन ए हिस्तन पुरवन्न तमयि मम सिनेमावट प्रविष्ट वेन्न हितुवे इतिन मम हितुना मे चित्रपटय मिस जेनिस चित्रपटय प्रेक्षकयो होंदिन चित्रपटे निष्पादक वॉल्ट अबे सुंदराय प्रवीण कलाकार लक्ष्मण विजयशेखर मेहि संगीत अध्यक्षने कलातर एहुगे प्रथम सिनेमा संगीत अध्यक्षने मिस जेनिस चित्रपटे अद सिट दिवैनपुरा सिनेमा हाल बल दी नरबिय हगे मिस जेनिस देहवल नगरे नव विलद संकेन्य ये जनता आयतियट पत्किरुना वैकिरन मुदल रुपया लक्ष तुंसियाक नव विलद संकेन्य जनता आयतियट पत्किरुने अमात्य गामिनी लुकुगे राज्य अमात्य आचार्य सरत वीरशेखर यान महत्वरुना दिन रुपया लक्ष एक दहायक वेदमिन निधि किरुनु अतिदिय यशोरा बुराव मंगल्य उत्सव शालावद जनता आयतियट पत्किरुना राजा मात्य नालक कोड़े हेवा महता रागम पेरलांद व्यवास्टित विधि किरन शारीर सोता मांतीरुव सहा विवेकी स्थाने निरिक्षिन चारिकावक निरतुना अनतुरु मात्य वर्या मेतोड़ मुल्ल कसलांगने दे निरिक्षिने कलातर एही परिसर उद्ध्यानियाक सहा माध्यम पांतिके अंट निवास व्याप्रुत्या किधि किरिम पिलिबांद निलदारिन समग साकाच्चा कला इल्लिम की प्याक मुल्कर गनिमीन ओर्गुडवात्त बहलु मंगने कंटेनर अतिरिय दुरान आरंभ कल वर्तिय क्रिया मार्गे अवसान किरुना युवराजा मात्य जयंत समरवीर महतागे मेधियात्वीमेन मेरठ प्रथम माइक्रोग्रिड नियम व्यापृत कोलमदी पसुगेद आरंभ किरुण यामात्य डलसला पेरम महतागे प्रधानत्वेन मेअर्थे बलशक्ति उत्पादने सह गबडाकिरी मेतुलात पुलुल पुनर्जननीय बलशक्ति विसदुमक्लबादीमट नियमिताई मेरठ एगिनुम क्रियावलिय तुल सह कंपनी प्रचलित किरीम सदा वेडसटहनक अध्यापन अमात्यांशेदी ईए आरंभ किरुण युवराज्य अमात्य सुशील प्रेमचंद महतागे प्रधानत्वेन जगत परिसर दिन समारोह निमित्तेन मध्यम परिसर अधिकारी दीप व्याप्तव संविधानक छायारूप सह गीत रचना तरगे निर्माण लिदक्वीम सह त्याग प्रदानीय कोलमदी ये सेतु केरुना उत्सवे प्रधान अतिथिये परिसर मात्य महिंदामरवीर महताई तरगावलिय संविधानक तिबुणे श्रीलंकावे अपूर्व जैव विविधत्वय यन थीमावे मेरठ वडु कार्मिकयिन्गे गटलु साकच्छा करे एवाट विसदुम लबा दीमे विशेषामुवक कर्मांत मात्य विमल वीरवंश महतागे प्रधानत्वेन अमात्यांशेदी पसुगेदा पवैत्तुना नय पासुगम सदा अति बाधक संबंधी बैंकु समग साकच्छा कर विसुदुम लबादीमट अमात्यवरयाकगताव पलकला महावेली जानपदिकयिन्गे इडम गटलु कडिनमिन विसदीम राज्य अपेक्षाव बव राज्य अमात्य सिरिपाल गमलत महता ईए अवधारणय कला यंपार रमकन्वय महावेली कलापे विशेष जंगम सेवा वेडसटहनकट एक्वेमिन अमात्य सीबी रत्नायक महता पिन्नवल अलि संरक्षणागारय सह एलिमहन सत्वोद्यानय पसुगेदा निरीक्षणय कला ඒ සංචාරක ආකර්ෂණීය හිල නැංවීමට නව වැඩපිළිවෙළ ක්‍රියාත්මක කරන බව ඔහු කියා සිටියා. වතු සේවකයන්ගේ දෛනික වැටුප රුපියල් 1000 දක්වා හිල නැංවීම පිළිබඳ අවසන් තීරණය සති දෙකක් ඇතුළත ලබා දෙන ලෙස අමාත්‍ය නිමල් සිරිපාලද සිල්වා මහතා වතු සමාගම් වලට දැනුම් දුන්නා. ඒ වතු සමාගම් සහ වෘත්තීය සමිති නියෝජිතයන් සමග කම්කරු දෙපාර්තමේන්තුවේ පැවති සාකච්ඡාවකදී बेलियात दुम्रिय स्थानें गमन आरंभकल सौभाग्य दक्म पिरित सज्जायना दुम्रिय ईए वेयंगोडट लंगापुना ए अद कंकसंतुरे दक्वा धावने किरीमट नियमिताय बोसत समाज सत्कारक पदनम सह दंबदिनिय कडुमुन्न रजमहा विहारस्थानीय दुम्रिय डिपार्टमेंटुव एक्व वार्षिकव मिय संविधान करनवा पिरित सज्जायना दुम्रिय गमन विवर संविधान करुणे तेवनी वरटाय बेलियात दुम्रिय स्थानीयदी पसुगेदा सार्वरात्रिक परित्राण धर्म देशनावक पवत्तुना एम दुम्रिय स्थानीयन गमन आरंभकल दुम्रिय ईए नेवतुम स्थानीय बवट पत्तुणे मातर गाल्ल अंबलंगोड कलुतर राघवन यन दुम्रिय स्थानवन अतर इहि अवसन नेवतुमुए वेयंगोड दुम्रिय स्थानीयाय दुम्रिय अद वेयंगोडिन गमन आरंभ कलातर कुरुनेगल अनुराधपुरय यापनेसे कन कसंतुरेट लगावीमट नियमिताय ए समगिन दिवा प्रति प्रकाशय निमावट पत्तनमा आइबोवन